අද අපි පැටිස් හදන්නයි සූදානම් වෙන්නේ. ඒ පැටිස් හැදීමට උවමනා දේවල් මෙන්න මෙතන තියෙනවා. අල ගෙඩි පිටින් තඹ ගන්න පුළුවන්. අපි මේ ඉක්මනින් තඹ ගන්න ඕන නිසායි මේ සුද්ධ කරලා කෑලි කපාලා තඹන්න හදන්නේ. අල එකට ලුණු පොඩ්ඩකුත් දාගත්තා. වතුර ගොඩක්ම දාන්න ඕනේ නැහැ. අල තඹන්න අල කපාලා වතුර ටිකක් දාලා ලිපේ තියාගන්න. හලාගත් පාන් පිටි ග්‍රෑම් 250. बटर හැඳි 3ක්. පිටර සාරු විතර එක. ලුණු එකතු කරගත්තා. දේහිස් මටි ටිකක් දාගන්න. මේ මිශ්‍රණය සෑදීම සඳහා වතුර ටිකකුත් මේ පිටියකට දාගන්න. වතුර ටික දාන ගමන් මේ පිටි කවලම් කරගන්නවා. ලිපේ තියාලා දැන් විනාඩි 10ක් විතර වෙනවා. දැන් මේ අල ටිකේ වතුර ඔක්කොම හිඳිලා තැම්බිලාද කියලා බලන්න. ලුණු ටිකක් දාලා මොනේ විතර තඹ ගන්න. ඒ මොකද ලුණු දැම්මම කටුව ගලව ගන්න ලේසි. ඒකයි. දැන් විතර තඹලා ඉවරයි. මේ තියෙන ඉරෝඩු ටික ටෙම්පරාදු කර ගැනීම සඳහා පොල් ටිකක් මේ හට්ටියට දාන්න. කරපොන්ච දැම්ම ටෙම්පරාදු හදා ගන්න. අවු මිරිස් දැම්මා. ලුණු ටික දැම්මා. මිරිස් ටික දැම්මා. එන්සාල් දැම්මා. ලුණු කුඩු දැම්මා. ටෙම්පරාදු. සම්බා පොඩි කරගත් තව මිශ්‍රණය දාන්න. කහ පොඩ්ඩකුත් දැම්මා. බා ගන්නවා මිශ්‍රණේ. ප්‍රදේශ ටිකක් පොඩ්ඩක් ගන්නවා. මේ මිශ්‍රණේ විනාඩි 2-3ක් විතර තිබිලා තමයි බාගත්තේ. ලිපේ තුන විනාඩි 2-3ක් විතර. මේ දැල්ලට පාන් පිටි ටිකක් දාලා මෙන්න මෙහෙම පිටි මිශ්‍රණය අරන් හොඳට තුනී කරගන්න. පිටි හුට්ටක් උඩට තිය ගන්න. තුනී කරා. මේ වගේ පියනක් කරන් දැන් මේ විදියට පිටියක හරිගස්ස ගන්න.
කටරේක එක ආධාරයෙන් හරි මේ පොල් තෙල් ටිකක් ගාලා කටරේකට මේ විදිහට හදා ගන්න. කටර එකක් නැත්තම් දෙකට නවලා මේ විදිහට ගෑරුප්පියෙන් හරි හදා ගන්න. පැටිස් එක. ඒ තුඩු වලින් තද කරගත්තත් කමන්නේ. පැටිස් බෙදීම සඳහා මේ හට්ටියට තෙල් වක් කරන්න. පැටිස් බදිනකොට මෙන්න මෙහෙම ගැඹුරු තෙලේ බැද ගන්න. හොඳයි. පැටිස් එකට තෙල් නිය වෙනවා. paham tak kan? Karena Selalu. පැත්ත බැදින්න ඇරලා තව පොඩ්ඩකින් අනිත් පැත්ත දාගන්න. පැටිස් බදිනකොට මාළු පිරවුමට මාළු සැමන් ඒ જાති තෝන්නම් දාගන්න පුළුවන්. වැඩි වෙලාවක් බැදෙන්න ඕනේ නැහැ. මේක කර වෙන තරමට ගින්දර දාලානේ තියෙන්නේ. මෙහෙම පාට වෙනකොට බෑවහම ඇති. මේ විදිහට පැටිස් හදාගන්න. අපි මෙන්න මෙහෙමයි පැටිස් හදාගත්තේ. ඕගොල්ලොත් නිකන් ඉන්න වෙලාවක මෙන්න මෙහෙම පැටිස් හදලා කන්න. තේ බොන වෙලාවට මෙන්න මේ වගේ පැටිස් ටිකක් එහෙම හදාගෙන කන්න. මේ වගේ රසබර කෑම වේලකින් දූල පුතාලා සමග මාපසුව හමු වෙනතුරු දූල පුතාලාට බුද්ධ සරණයි දෙවියන්.